You are warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program, දවසකට වතාවක් කතාවට රටාවක්. අද දවසේ පාඩමෙන් ඉංග්‍රීසි කතාබහේදී අපි නිතරම භාවිතා කරන වාක්‍ය රටාවකුයි ඔයාට කියලා දෙන්නේ. ඒ ගැන කතා කරලා වැඩක් නැහැ. ඒ ගැන කතා කරලා ඇති පළක් නැහැ. බඩු මිල ගැන කතා කරලා වැඩක් නැහැ. බඩු මිල ගැන කතා කරලා ඇති පළක් නැහැ. දැන් ඒ ගැන හිතලා වැඩක් නැහැ. දැන් ඒ ගැන හිතලා ඇති පළක් නැහැ. මෙන්න මේ වාගේ වාක්‍ය 15ක් ඔයාට කියලා දෙනවා එදිනදා කතාබහේදී පාවිච්චි කරන්න. ඒ නිසා සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී සිටින ඔයාට මේ සියල්ලම ඉතා හොඳින් ඉගෙන ගන්න හැකියාව තියෙනවා. දින 45 ඉංග්‍රීසි කතා කිරීමේ නේවාසික පුහුණු කඳවුරු සඳහා දැන් සිසුන් බඳව ගන්නවා. මේ පිළිබඳව වැඩි විස්තරයක් ඔයාට මගේ වීඩියෝ අවසානයේදී ලබා ගන්න පුළුවන්. ඒ කඳවුරු සඳහා සහභාගී වෙන්න අපහසු අයට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. මේ සම්බන්ධ තොරතුරු දැනගන්න තිරේ දිස් වෙන අංකයට WhatsApp voice message එකක් යොමු කරන්න. ඒ ගැන කතා කරලා වැඩක් නැහැ. ඒ ගැන කතා කරලා ඇති පළක් නැහැ. මෙන්න මේ අදහස ඉංග්‍රීසියෙන් අපි කොහොමද ප්‍රකාශ කරන්නේ? ඔයා මුලින්ම කරන්න ඕනේ මෙන්න මේදී. There is. there කියන්න එපා මේ වචනය. there is. නමුත් මේක කතා කරනකොට අපි මෙන්න මෙහෙම short form එකයි පාවිච්චි කරන්න ඕනේ. there's no point. There's no point in. ඔන්න ඊළඟ preposition එක අත්‍යවශ්‍යයි. There's no point in. මේක තියෙන්න ඕනේ. හොඳයි. ඔන්න ඔය කොටස තමයි ඔයා ඉස්සරලා හොඳින් කටපාඩම් කරගන්න ඕනේ. පළක් නැහැ, වැඩක් නැහැ කියලා කියවෙන්නේ මෙන්න මේ phrase එකේ. There's no point in. ඒක කතා කරනකොට කියවෙන්නේ point කියන වචනේට ing දාලා කියනවා වගේ තමයි ඇහෙන්නේ. නමුත් මේක එකට කියවෙන්නේ there's no point in. නැවත කියන්න පුරුදු වෙන්න. There's no point in. There's no point in. දැන් ඒක පුරුදු වුණාට පස්සේ අපි ඊළඟට ප්‍රධාන ක්‍රියාපදයට ing එකතු කිරීම කළ යුතුම වෙනවා. ඉන් අනතුරුවයි වාක්‍යයේ ඉතිරි කොටසක් තියෙනවා නම් අපි අවසානයේ ප්‍රකාශ කරන්න ඕනේ. ඒ ගැන කතා කරලා වැඩක් නැහැ. ඒ ගැන කතා කරලා ඇති පළක් නැහැ. There's no point in talking about it. There's no point in talking about it. talk කතා කරනවා අපි ඒකට ing දානවා. talking about it. There's no point in talking about it. There's no point in talking about it. There's no point in talking about it. ඒ ගැන කතා කරලා ඇති වැඩක් නැහැ. ඒ ගැන කතා කරලා ඇති පළක් නැහැ. බඩු මිල ගැන කතා කරලා ඇති වැඩක් නැහැ. බඩු මිල ගැන කතා කරලා ඇති පළක් නැහැ. ඒකයි කියන්න දෙයක් නැහැ කියන එකයි කියන්නේ. සමහර වෙලාවට මම මේ වාගේ වාක්‍ය උගන්වනකොට ගොඩක් අය හිතනවා පවතින රජයට ඉරහිව තමයි මම කටයුතු කරන්න කියලා. මම කතා කරන්නේ පවතින තත්වයයි. සමාජයේ පවතින දේ, කතාබහේ තියෙන දේ ඉංග්‍රීසි භාෂාවෙන් කොහොමද අපි කතා කරන්නේ? ඒක කියන්නේ කොහොමද කියන එකයි මම කියලා දෙන්නේ. මම මේ කතාව කියන්නේ මගේ හිතවත් ආදරණීය වීවර්ස්ලා හිතන්න පුළුවන් මම යම් පක්ෂයකට අදිනවා කියලා. කිසිසේත් නෑ. මම මුලින් කිව්වනේ කිසිදු දේශපාලන පක්ෂයකට මම සම්බන්ධ නෑ. සමාජ ව්‍යවහාරයේ කතාබහේ පවතින දේ ගැනයි ඉංග්‍රීසියෙන් කියන්නේ. මේකයි යථාර්ථය. So I am always trying to talk about the current affairs or the present situations of the country. Nothing else. බඩු මිල ගැන කතා කරලා වැඩක් නෑ. පළක් නෑ කියලා කියනවා. There's no point in talking about the prices of commodities. There's no point in talking about the prices of commodities. There's no point in talking about it now. There's no point in talking about it now. Now there's no point in talking about it. අන්නේ විදිහට අපිට ඒක කියන්නත් පුළුවන්. Now there's no point in talking about it. Now there's no point in talking about it. අපේ රටේ අනාගතය ගැන කතා කරලා වැඩක් නැහැ. පළක් නැහැ. ඔන්න නැවතත් වර්ධවා තේරුම් ගන්න එපා. මම කිසිදු දේශපාලන පක්ෂයකට අයිති නැහැ. පවතින තත්වයයි, පේන දේ, ඇහෙන දේයි මම කියන්නේ. There's no point in talking about the future of our country. අපේ රටේ අනාගතය ගැන කතා කරලා වැඩක් නැහැ. ඇති පළක් නැහැ. There's no point in talking about the future of our country. The future
අනාගතයේ of our country අපේ රටේ. There's no point in talking about the future of our country. අපේ රටේ අනාගතය ගැන කතා කරලා වැඩක් නැහැ, පළක් නැහැ. There's no point in talking about the future of our country. There's no point in talking about the future of our country. දැන් එහෙ ගිහිල්ලා ඇති පළක් නැහැ. දැන් එහෙ ගිහිල්ලා ඇති වැඩක් නැහැ. ඔහොම කියනවනේ. There's no point in going there now. Going there now. There's no point in going there now. දැන් එහෙ ගිහිල්ලා ඇති වැඩක් නැහැ. There's no point in going there now. දැන් එයාව ඉස්පිරිතාලෙට අරගෙන ගිහිල්ලා ඇති වැඩක් නැහැ. පළක් නැහැ. There's no point in taking him to the hospital now. There's no point in taking him to the hospital now. There's no point in taking him to the hospital now. මේ විදියට ජීවත් වෙලා ඇති වැඩක් නැහැ. මේ විදියට ජීවත් වෙලා ඇති පළක් නැහැ. There's no point in living like this. Like this මේ විදියට මේ වගේ කියන අර්ථය තියෙන්නේ. එහෙනම් like that කිව්වා ඒ විදියට ඒ වගේ කියන අර්ථය එනවා. There's no point in living like this. There's no point in living like this. මේ විදියට ජීවත් වෙලා ඇති වැඩක් නැහැ, පළක් නැහැ. වී වගා කරලා ඇති වැඩක් නැහැ, වී වගා කරලා ඇති පළක් නැහැ. There's no point in cultivating paddy. වගා කරනවා. cultivate. cultivate කියන verb එකට අපි ing එකතු කිරීමෙන් නිර්මාණය කරගන්නවා cultivating. paddy. we. There's no point in cultivating paddy. ගොයම් වලටත් paddy කියනවා. ඒකත් මතක තියාගන්න. There's no point in cultivating paddy. වී වගා කරලා ඇති පළක් නැහැ. පොහොර නැතුව වී වගා කරලා ඇති වැඩක් නැහැ. පළක් නැහැ. So this is what most of the farmers in Sri Lanka are saying these days. මෙන්න මේකයි අද ලංකාවේ ඉන්න බොහෝ ගොවියෝ කියන්නේ. ඉතින් මම මේ දේශපාලනේ කතා කරනව නෙවෙයිනේ. පවතින තත්වයයි කියන්නේ ලංකාවේ පුරවැසියෙක් විදිහට. There's no point in cultivating paddy. අන්නර වාක්‍යයට අපි ටිකක් එකතු කරලා මොනවද? පොහොර නැතිව. පොහොර fertilizers. එතකොට නැතිව without. එහෙනම් without fertilizers. පොහොර නැතිව. Without water. වතුර නැතුව. Without gas. gas නැතුව. Without money. මුදල් නැතුව. Without you. ඔබ නැතිව. මෙන්න මේ විදිහට මේ වාගේ phrases තව තවත් නිර්මාණය කරගෙන පාඩම් කරගන්න. පොහොර නැතුව වී වගා කරලා ඇති වැඩක් නැහැ. ඇති පළක් නැහැ. There's no point in cultivating paddy without fertilizers. අපි මේ වාක්‍ය තවදුරටත් දීර්ඝ කරනවා. පොහොර වල්නාශක සහ කෘමිනාශක නැතිව වී වගා කරලා ඇති වැඩක් නැහැ. පළක් නැහැ. There's no point in cultivating paddy without fertilizers. පොහොර නැතිව. weedicides වල්නාශක. weedicides කියන්නේ වල්නාශක. විවිධ වර්ග හැඳින්වීම පිණිස තමයි මම බහුවචනයෙන් මේක ඉදිරිපත් කරලා තියෙන්නේ. weedicides and insecticides කෘමිනාශක. insecticides කියන්නේ කෘමිනාශක. නැවත කියලා දෙන්නම්. weed කියන්නේ වල් පැලය. පැහැදිලිද? එතකොට මේක weedicides කියපුවාම තමයි වල්නාශක කියන අර්ථය එන්නේ. insect කියන්නේ කෘමියා. එතකොට insecticides කියන්නේ කෘමිනාශක. දැන් පැහැදිලිද? pesticides කියනවා පලිබෝධනාශක. There's no point in cultivating paddy without fertilizers, weedicides and insecticides. There's no point in cultivating paddy without fertilizers, weedicides and insecticides. රස්සාවක් හොයලා ඇති වැඩක් නැහැ, පළක් නැහැ. ඔන්න ඔහොමත් ඇතැම් අය කියනවා. There's no point in looking for a job. There's no point in looking for a job. There's no point in looking for a job. ඒගොල්ලොත් එක්ක තව දුරටත් කතා කරලා ඇති වැඩක් නැහැ. ඒගොල්ලොත් එක්ක තව දුරටත් කතා කරලා ඇති පළක් නැහැ. අපි මේ කතාව කොහොමද කියන්නේ? There's no point in talking with them. Talking with them. ඒගොල්ලොත් එක්ක කතා කිරීම. Anymore කියන්නේ තව දුරටත්. There's no point in talking with them anymore. ඒගොල්ලොත් එක්ක තව දුරටත් කතා කරලා ඇති වැඩක් නැහැ. There's no point in talking with them anymore. ඒගොල්ලන්ට බැනලා ඇති වැඩක් නැහැ. ඒගොල්ලන්ට බැනලා ඇති පළක් නැහැ.
There's no point in scolding them. There's no point in scolding them. ඒගොල්ලන්ට කෑ ගහලා ඇති වැඩක් නැහැ. ඒගොල්ලන්ට කෑ ගහලා ඇති පළක් නැහැ. අන්න එතනදී අපි කෑ ගහනවා shout. නමුත් ඒ සමග at භාවිතා කළ යුතු වෙනවා. There's no point in shouting at them. There's no point in shouting at them. ඒගොල්ලන්ට කෑ ගහලා ඇති වැඩක් නැහැ. ඒගොල්ලන්ට කෑ ගහලා ඇති පළක් නැහැ. There's no point in shouting at them. ඒගොල්ලොත් එක්ක තරහ වෙලා ඇති වැඩක් නැහැ. ඒගොල්ලොත් එක්ක තරහ වෙලා ඇති පළක් නැහැ. තරහයි කියන්න අපි කියනවා angry. තරහයි angry. කෝපය තරහව කියන noun එක අපි කියන්නේ anger කියලා. anger. angry තරහයි anger තරහව කෝපය. ඔය වගේම තව වචනයක් තියෙනවා. hungry බඩගිනි hunger කුසගින්න බඩගින්න. එහෙමනම් මේ adjective එකයි ඊට අදාළ noun එකයි පාඩම් කර ගැනීම ඉතා වැදගත්. තරහ වෙනවට get angry කියනවා. එහෙම නැත්නම් be angry කියනවා. ලිඛිත භාෂාවේදී be angry භාවිතා වුණත් කතනයේදී වැඩිපුර භාවිතා කරන්නේ get angry කියන යෙදුම. get කියන වචනයට ing එකතු කිරීමක් දැන් කරන්න සිද්ධ වෙනවා. There's no point in getting angry with them. ඒගොල්ලොත් එක්ක තරහ වෙලා ඇති වැඩක් නැහැ. පළක් නැහැ. There's no point in getting angry with them. There's no point in getting angry with them. එහෙමනම් මෙන්න මේ වාක්‍ය රටාවත් ඔයාගේ කතාව ලස්සන කරගන්නට ඔයා එකතු කරගන්න. ඔයාගෙම කියලා වාක්‍ය ටිකක් නිර්මාණය කරගනිමින් අවශ්‍ය තැනදී අවශ්‍ය විදිහට භාවිතා කරන්න හොඳින් පුරුදු පුහුණු වීම කරන්න. මගේ ඔන්ලයින් ක්ලාසස් ඒ වගේම නේවාසික පුහුණු කඳවුරු පිළිබඳව දැනගන්න උනන්දුවක් දක්වනවා නම් 071112262ට WhatsApp voice message එකක් එවන්න. දින 45 ඉංග්‍රීසි කතා කිරීමේ නේවාසික පුහුණු කඳවුර ඇයි මෙච්චර විශේෂ වෙන්නේ? මොකක්ද මේකේ තියෙන විශේෂත්වය? මේක තවත් එක්තරා පාඨමාලාවක්ද? නෑ. කොහෙත්ම නෑ. හේතුව ආදේශක ගුරුවරු එහෙම නැත්නම් ගෝලයන් මේකට යොදාගන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම පාඨමාලා කාලය තුලදී දින 45ම උගන්වන්නේ මම. 100%ක වගකීම තියෙනවා. 100%ක ආරක්ෂාව සහ විනය පවත්වාගෙන යනවා. කණ්ඩායමක් සඳහා උපරිම සිසුන් 20යි බඳව ගන්නේ. අන්න ඒ නිසාමයි විනය ආරක්ෂාව ඒ වගේම මේකේ ගුණාත්මක භාවය ඉහළින්ම පවත්වාගෙන යන්න හැකියාව ලැබිලා තියෙන්නේ. ඉංග්‍රීසි කතා කිරීම කටපාඩම් කරනවා වෙනුවට ඉංග්‍රීසි ව්‍යාකරණ සමග අවබෝධයෙන් යුතුව කතා කරන්න අනිවාර්යයෙන්ම උගන්වනවා. සිසුන් ටික දෙනෙක් ඉන්න නිසා ප්‍රතිඵල 100%ක්ම ඉහළින්ම පවත්වාගෙන යනවා. කඳවුර අවසානයේදී පිළිගත් සහතිකයක් දෙනවා. ආහාර පාන සියල්ල මේ ස්ථානයේම ලබා දෙනවා. මං කියවනේ පිරිස අඩු නිසා හැමදේම ගුණාත්මක බවින් ඉහළයි. දිනකට ඔයා ගෙවන්න ඕනේ රුපියල් 1666ක් පමණයි. වෙනත් කිසිම ගෙවීමක් නැහැ. වයස් ભેදයක් නැහැ. ඕනෑම කෙනෙකුට වැඩිහිටියෙකුට ඕනෑම කෙනෙකුට සහභාගී වෙන්න පුළුවන් දින 45 ඉංග්‍රීසි කතා කිරීමේ කඳවුර සඳහා. ඔයා මේකට සම්බන්ධ වෙන්න කැමැත්තක් දක්වනවා නම් බඳවා ගැනීම සීමිත නිසා දැන්ම WhatsApp පණිවිඩයක් මගින් ඔයාගේ අවශ්‍යතාවය පැහැදිලි කරන්න. ඉන් අනතුරුව ඔබට අවශ්‍ය කරන තොරතුරු තවදුරටත් අපිට කතා කරන්න පුළුවන්. ඉක්මනින්ම ඊළඟ පාඩමින් ඔයාව මුණ ගැහිීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමුගන්නවා. අයබෝවන්.